සමගාමී කියන සමීකරණ නැවත කොටස් දෙකකට වෙන් කරනවා. එකක් තමයි අපි කියන්නේ ලව්‍ය ගමනක්. එහෙම නැත්නම් භාගමේ ඒවා නොමැති සමගාමී සමීකරණ විසඳීම සහ භාගමේ ඒවා සහිත සමගාමී සමීකරණ විසඳීම යටතේ කොටස් දෙකකට සමගාමී සමීකරණ වෙන් කරන්න පුළුවන්. එතකොට අපි මේ රේඛීය සමීකරණ කියන ටික සහ සමගාමී කියන සමීකරණ අපි කරලා තියෙන්නේ. සමගාමී සමීකරණ වල මේ රේඛීය දක්වා ඉගෙන ගත්ත 6 7 8 9 දක්වා අපි රේඛීය සමීකරණ විසඳනවා. ඊට අමතරව සමගාමී කොටසක් විසඳනවා 9 දී 10 ශ්‍රේණියේ සමගාමී තව ටිකක් විසඳනවා. භාගමේ සමගාමී සමීකරණ විසඳන අපිට 11 ශ්‍රේණිය තියෙනවා. අද දවසේ මම මේ කොටස සාකච්ඡා කරනු ලැබේ. මම ඔබට කිව්වා මේ යන්නේ පළවෙනි කොටසයි මේක දෙවෙනි කොටසේදී ඒ සියල්ල සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟට තියෙනවා තුන්වෙනි කොටස වර්ධන සමීකරණ. මේක ගැන තමයි වැදගත්ම කාරණාව. මොකද හේතුව වර්ධන සමීකරණ යටතේ තමයි අපිට රචනා ප්‍රශ්න ලැබෙන්නේ. ඒතකොට මේ වර්ධන සමීකරණයක රචනා ප්‍රශ්නේ පසුගිය අවුරුදු 10ක එක දිගට අරන් බැලුවොත් එකම ආකාරයට තියෙන ඉලක්කම් විතරයි වෙනස්. ඒතර මේ කරන ක්‍රමය ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් හොඳ අවබෝධයකින් පුහුණුවකින් මේක කරනවා නම් මම හිතන වර්ධන සමීකරණේ ගාණේ හම්බුනේ ලකුණු 10 සහ කෙටිපක්ෂ පත්‍රයේ දෙකේ එන රේඛීය සමීකරණ සහ සමගාමී කියන කොටස් විසඳන එක එච්චර අපහසු වෙන්නේ නැත. ඒක නිසා අපි යම් වර්ධන සමීකරණ යටතේ මොනවද මේ කියලා උත්තර බලමු. රයිට්? එතන මේ වර්ධන සමීකරණයක් ගත්තම ඔය පෙළ පොතත් ඔබ ළඟ තියාගන්න. මම පෙළ පොත පාවිච්චි කරනවා මෙතනින් පස්සේ. එතන මේ වර්ධන සමීකරණ ගත්තම පුතේ මේ වර්ධන සමීකරණ වල පොදු ආකාරයක් තියෙනවා. පොදු ආකාරය කියලා කියන්නේ ඕනම දෙයක් ඕනම මෙන්න මේ කියන පොදු ආකාරය කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් අදාළ වර්ධන සමීකරණ ඕනම එකක් ලියන්න. එසයි පොදු ආකාරය වැදගත්. ඒක මම දීලා තිනවා. ax වර්ගය ධන bx ධන c. right? ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව කියන එක යටතේ ඔබට පුළුවන් මේ වර්ධන සමීකරණයේ පොදු ආකාරය දකින්න. මම හිතන්නේ මේකේ තියෙනවා simple a simple b simple c මේවා ඇවිල්ලා ඉලක්කම්. මේවා ඉලක්කම් ධන වෙන්න පුළුවන්, ඍණ වෙන්න පුළුවන්, භාග වෙන්න පුළුවන්, දශම වෙන්න පුළුවන්, මූල සංඛ්‍යා වෙන්න පුළුවන්. වෙන්න බැරි එකම දේ තමයි අර x වර්ගයට මුලින් තියෙන ඉලක්කම. නැත්නම් අර a කියන එක බිඳුව විය නොහැකි. ඒක මේක සටහන් කළා නැහැ. ඒක ඔබ අනිවාර්යයෙන් සටහන් කරගන්න පොදු ආකාරය ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව. මෙන්න මේක තමයි පොදු ආකාරය. ඒතකොට මේක යටතේ ඔබට මෙන්න මේ කියන a අකුර නැත්නම් මේ x වර්ගයට මුලින් තියෙන ඉලක්කම කිසිසේත් බිඳුව විය නොහැකි. එහෙම වුණොත් එතන වර්ග සමීකරණයක් ගොඩ ගැනෙන්නේ නැත. එතන ලැබෙන්නේ අපිට සරල සමීකරණයක් x වලින් පමණයි. සමානයි බිඳුව. අපි හඳුනගමු මේකේ සංගුණක එහෙම නැත්නම් නියත. මේ නියත ගන්නකොට අනිවාර්යෙන් ඒකට මුලින් තියෙන ලකුණ කියන එක වැදගත්. අපිට අමතක වෙන තැන තමයි ලකුණ කියන එක. ලකුණ නැතුව ගත්තොත් අපිට වර්ධිත තියෙන අවස්ථාව වැඩි. ධන නම් ප්‍රශ්නයක් නෑ අපිට ලියන්න පුළුවන්. හැබැයි ඍණ ලකුණු තියෙද්දි අපි අනිවාර්යෙන් ලකුණත් එක්ක ලිවිය යුතුයි. ඒ ලකුණ නැතු වුණොත් එහෙම අපි අවසාන උත්තරයට යද්දී අපි අවසාන උත්තර වර්ධිනවා. ගොඩක් ළමයිට මේ වර්ගද සමීකරණ වල පුතේ පොදු ක්‍රමයක් තේරෙනවා. ABC නියත කියන ඒවා තේරෙනවා. ඒවා ලියන්නත් පුළුවන්. හැබැයි ලියද්දි හුරු වෙලා තිනවා මේ ලකුණ කියන එක ලියන්න නැතුව ලියන්න. ඒකේ අවාසිය තමයි මේවා විසඳද්දී විසඳන ක්‍රමවලදී මේ ලකුණ පාවිච්චි නොකිරීම නිසා ඔබට වෙන වැරදි වැඩි. නිසා සමහර අවස්ථා මොකද අපි ගානක් ගත්තම පුතේ ඕනම ගානක මුලක් තියෙනවා, මැදක් තියෙනවා, අගක් තියෙනවා. මුල කියන්නේ පටන් ගැනීම. මැද කියන්නේ හදන එක, අවසාන කියලා කියන්නේ උත්තරේ ඉරි දෙයක් ගන්න එක. හිතලා බලන්න ඔබ අද ප්‍රශ්න පත්‍රවල හදලා මුල මැද අග හොඳට කරලා ඉරි දෙකකුත් ගහලා ලකුණු බිඳුව වෙච්ච ගණන් කොච්චර තියෙනවද? හේතුව බැලුවෙන් පස්සේ මුල හරි, මැද වැරදි, අග කොහොමත් වැරදි. නේ? නිසා මුල හරි ගිහිල්ලා මැදත් හරි ගියොත් තමයි අග හරි. නිසා මැද කියන කොටස කියද්දි මේවා ආදේශ කිරීම තියෙන ඒවා ආදේශය ලකුණ කියන එක හරි වැදගත්. ඒ නිසා අනිවාර්යෙන් ඔබ ලියද්දි මොකද මේවා අමාරු දේවල් නෙමෙයි පහසු දේවල්. අපි කරන අඩුපාඩු නිසා අපි කරන අතපසු වීම නිසා තමයි ලකුණු ප්‍රශ්න පත්‍රයේ අඩු වෙන්නේ. ඒක නිසා ඔබට ලකුණු බොහොම පහසුවෙන් ගන්න පුළුවන් ප්‍රශ්න පත්‍රයක්. ඒකක් ගන්න බැරි ළමෙක් ඉන්න විදියක් නැහැ. ගණිත ප්‍රශ්න පත්‍රයේට මම දකින විදියට ඕනම ළමයෙකුට මේක කරන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කියන සියුම් දේවල් ඔබ යටින් අතපසු වෙනවා. ඒවා නොකර ඉදිරියේදී නිවැරදිව මේ දේවල් කරන්න. රයිට්? ඒ නිසා දෙවෙනි පළවෙනි සමීකරණය ගත්තම තියෙනවා 2x වර්ගය ධන 3x ධන 4 සමාන බිඳුව. එතකොට මේකේ a වල සංගුණකය කියලා කියන්නේ x වර්ගයේ සංගුණය කියලා කියන්නේ 2 කියලා තියෙන්නේ. ලකුණක් නැහැ. හැබැයි අපි ලියද්දි හුරු වෙමු ධන වුණත් ඍණ වුණත් ලියන්න. ඒක ඔබට වාසියක් වෙයි. ඒක නිසා x වර්ගයේ ලකුණ තමයි ධන 2. ඊට අමතරව x වල සංගුණකය තමයි ධන 3.
නියත පදේ තමයි ධන 4. එහෙනම් මේක A සමානයි ධන 2යි, B සමානයි ධන 3යි, C සමානයි ධන 4යි. ඊට අමතරව දෙවෙනි සමීකරණය අපි ගමු. දෙවෙනි සමීකරණය ගනිද්දි ඒකේ තියෙනවා x වර්ගය ඍණ 3x ධන 2. එතකොට මේ x වර්ගය කියන එක කෙනාට මුලින් ලකුණක් නැහැ පුතේ. හැබැයි අනිවාර්ය ලකුණකුත් නැහැ, අගයකුත් නැහැ. ඒ නිසා මේකේ අදහස තමයි මුලින් තියෙන අගය තමයි මේකේ ධන 1. ඊට අමතරව x ගත්තම x ට මුලින් තියෙන ඉලක්කම ඒක තමයි ඍණ 3, නියත පදේ ධන 2යි. එහෙනම් මේකේ මේ දෙවෙනි සමීකරණේ a වලගේ ධන 1යි, b වලගේ ඍණ 3යි, c වලගේ ධන 2යි. තුන්වෙනි සමීකරණයට යම් විශේෂයි 2x වර්ගය ඍණ 4 සමානයි බිඳුව. මං කව වර්ග සමීකරණේ පොදු ආකාරය තමයි ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව කියන ආකාරය. එතකොට මේ 2x වර්ගය ඍණ 4 කියන සමීකරණය ගත්තම බැලූ බැල්මට අර රටාවට නෑ වගේ. හැබැයි තිබේ. මොකද්ද තියෙන විදිය? මේ සමීකරණය මට ලියන්න පුළුවන් මෙහෙම. 2x වර්ගය මේ මැද පදේ x පදේ නෑ. ඒක ලියන්න පුළුවන් ධන එකතු කිරීම බිඳුවයි x ඍණ 7. මං කියවා නියත කියන දේවල් නැත්නම් මේ ඉලක්කම් කියන දේවල් ධන ඍණ භාග දශම මූල ඕන එකක් වෙන්න පුළුවන්. බිඳුවක් වෙන්න පුළුවන්. x වර්ගයේ විතරයි මුලින් තියෙන ඉලක්කම් බිඳුව විය නොහැකේ. සානි තෝන එකක් බිඳුව වෙන්න පුළුවන්. එහෙනම් මෙතන වෙලා තියෙන්නේ x සංගුණකේ බිඳුවක් වෙලා තියෙනවා. අතන නියතයක් තියෙන නිසා මේකේ නම් a වලගේ නැත්නම් x වර්ගයේ සංගුණකය ධන 2යි. x වල සංගුණකයක් නැහැ. ඒ කියන්නේ අගේ බිඳුවයි. c වලගේ ඍණ 4යි. එහෙනම් a ධන 2යි, b බිඳුවයි, c සමානයි ඍණ 4යි. තුන් හතරේ සමීකරණය ගත්තොත් ඍණ x වර්ගය ධන 3x සමානයි බිඳුව කියන සමීකරණේ මේකේ බැලුවොත් එහෙම මුලට ඍණ ලකුණක් තියෙනවා. අගයක් නෑ. අනේ අගය එකයි. නිසා x වර්ගයේ සංගුණකයේ ඍණ 1යි, x වල සංගුණකයේ ධන 3යි. මේකත් විශේෂයි. මේකේ නියත පදේ නෑ. එහෙනම් නියත පදේ ඕන අපිට ඕන වෙලාවක ලියන්න පුළුවන්. බිඳුව කියන එක දාලා එන එකතු කිරීම බිඳුවයි කියලා දාලා මේක ලියන්න පුළුවන්. එහෙනම් අපිට මේකේ x වර්ගයේ සංගුණකයේ පුතේ ඍණ 1යි, මේකේ x වල සංගුණකයේ ධන 3යි, මේකේ නියත පදේ බිඳුවයි. එහෙනම් a සමානයි ඍණ 1යි, b සමානයි ධන 3යි, c සමානයි ඍණ 1යි. මේකේ පස්වෙනි සමීකරණය අපි ගමු. ඒකේ තියෙනවා ඍණ x වර්ගය ධන 3x ඍණ 6 සමානයි බිඳුව. රයිට්? ඍණ x වර්ගය ධන 3x ඍණ 6 සමානයි බිඳුව. එතකොට මේකේ x වර්ගයට මුලින් තියෙන ඉලක්කම නැවත ඍණ 1යි, x ට මුලින් තියෙන ඉලක්කම ධන 3යි, නියත පදේ ඍණ 6යි. එහෙනම් අපි a වලගේ ගත්තොත් එහෙම a සමානයි ඍණ 1යි, b සමානයි ධන 3යි, c සමානයි ඍණ 6යි. මේක තමයි වර්ග සමීකරණ පොදු ආකාරය. නිසා මේ මම එන්න පුළුවන් ආකාර පේපර් ප්‍රශ්න පත්‍රයක අපි බලාපොරොත්තු අපි විභාගයට ඔයාලට උගන්වනවා ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව තමයි වර්ග සමීකරණ පොදු ආකාරය කියලා. විභාග දෙපාර්තමේන්තුව විභාගයට ප්‍රශ්න පත්‍රයට දෙනවා ඍණ 4 වෙනි ප්‍රශ්නේ ඍණ x වර්ගය ධන 3x සමානයි බිඳුවයි. ගොඩක් ළමයි මේවා දැක්ක ගම එක පදයක් අඩුයි කියලා විසඳන්නේ නැහැ. බොහොම සරල දේවල් තියෙන නිසා අපි මෙන්න මේ කින ඕනම සමීකරණ දුන්නොත් එහෙම අරගෙන පොදු රටාවට හදන්න පුළුවන්. ඔබ ඔළුවේ අනිවාර්යෙන් මතක තියාගන්න තදින් මතක තියාගන්න. x වර්ගයේ සංගුණකයේ බිඳුව විය නොහැක. එහෙම වෙච්ච ගමන් මේක වර්ග සමීකරණයක් නොවේ. ඒක සරල සංකේතන බවට පරිවර්තනය වෙනවා. ඒ නිසා අපි මේ කතා කරන්නේ වර්ග සමීකරණයක් නම් ඒක වෙන්න නම් අර කියන පොදු සමීකරණය කියන එක තුළ ඒ වලගේ බිඳුවක් නොවිය යුතුමයි. රයිට්? ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඒවා අපේ අතින් වෙන්න පුළුවන් අඩුපාඩු. අපි ඊළඟ එකට පොඩ්ඩක් රයිට්. මම මේ කතා කරනවා විසඳීම ගැන. විසඳන්න තමයි දෙන්නේ. සමීකරණයක් දෙන්නේ විසඳන්න. ප්‍රකාශනයක් දෙන්නේ සාධක හොයන්න. ප්‍රකාශනයක් මම කිව්වා සාධක හොයනකොට පිළිවෙල හතරක් කිව්වා. ඔබ ඒක ලියා ගන්න ඇති. පළවෙනි පියවරේ කිව්වා ප්‍රකාශනයට පොදු සාධක ඇද්ද පරීක්ෂා කිරීම. ඒක නැත්තම් කරන්න කියලා කිව්වා. පද දෙකෙන් දෙකට සාධක ඇද්දයි කියන එක පරීක්ෂා කරන එක. එහෙම කරන්න නම් පද හතරක් ඕනේ කියලා කිව්වා. එහෙම නැත්තම් වර්ග දෙකක අන්තරය තියෙනවා කියලා බලන්න කියලා කිව්වා. මේකත් නැත්තම් ත්‍රිපදයක සාධක වෙන් කරන්න කියලා කිව්වා. මේ කරුණු හතරම ඔබ 6 7 8 9 10 දක්වා ඉගෙනගෙන තියෙනවා. එතකොට ආයි සමීකරණ විසඳීමේදී මම කව සමීකරණයකයි ප්‍රකාශනයක වෙනස තමයි සමීකරණයක සමාන ලකුණකින් වෙන්වීම කියන එක. ඒක සමාන ලකුණකින් සමීකරණයක් වෙන් වුණාන් පස්සේ ඒකේ වමක් සහ දකුණක් තියෙනවා. දකුණු පැත්ත අනිවාර්යෙන් බිඳුව කරලා හදන්න පුළුවන්. අපිට බිඳුව දෙන්නත් පුළුවන්. අර පෙර උදාහරණ අපි පෙර උදාහරණ ගියත් අපිට පැහැදිලි වෙනවා මේ හැම එකකම දකුණු පැත්ත බිඳුව දීලා තියෙන්නේ. හැබැයි මේම දෙන්නත් පුළුවන්. මේ එක පැත්තක පද ටිකක් මෙහා පැත්තට දාලා බිඳුව නොකර දෙන්න පුළුවන්. නමුත් සමාන ලකුණක් තිබේ නම් ඒ ප්‍රකාශනය අපිට අනිවාර්යෙන් බිඳුව කරන්න පුළුවන්. ඒ නිසා මේක විසඳනකොට අර ප්‍රකාශනය වල කරන වැඩ ටිකම සමීකරණයක වම් පැත්තට කරන එකයි අපි කරන්නේ. රයිට්? ප්‍රකාශනය කරන වැඩ ටිකම සමීකරණය වම් පැත්තට කරනවා. විසඳීම ක්‍රම හතරකට අපි ඉගෙන ගන්නවා. මෙන්න මේකේ ක්‍රම හතරක් බලමු. එකක් සාධක දැනුම. දෙවෙනි එක වර්ග පූර්ණ කිරීම. ඔබ මේක අලුතෙන් ඉගෙන ගන්න දෙයක්. සූත්‍ර භාවිතා කිරීම. 2යි 3යි අතර සම්බන්ධතාවයක් තියෙනවා. වර්ග පූර්ණයෙන් තමයි අපි සූත්‍රය හදන්නේ. පස්තාර භාවිතා කිරීම. පස්තාරයට අපි සමීකරණයක් කොහොමද පස්තාර භාවිත කරලා විසඳන්නේ කියන එක අපි සාකච්ඡා කරනවා. නිසා මතක තියාගන්න මේ සාධක දැනුම ගත්තයන් පස්සේ අංක 1 සාධක දැනුම කියන එක යටතේ විසඳන්න පුළුවන්. එහෙම නැත්නම් වර්ග පූර්ණ කිරීම කරන්න පුළුවන් අපිට. එහෙම නැත්නම් සූත්‍රය භාවිතා කරන්න පුළුවන්.
එහෙම නැත්නම් පස්තාරය කියන එක භාවිත කරන්න පුළුවන්. අපි යම් පොඩ සාධක දැනුමෙන් විසඳන එක. ඊට පෙර මම ඔබට සිද්ධාන්තයක් දීලා තිනවා. රයිට්? මේ සිද්ධාන්තය ගත්තොත් එහෙම මේක අපි 10 ශ්‍රේණියේ ඉගෙන ගන්න සිද්ධාන්තයක්. සෑම සමීකරණයක් විසඳීමේදීම වැඩි වශයෙන් අපිට මේක පාවිච්චි කරන්න වෙනවා. උදාහරණයක් කිව්වොත් අපි දන්නවා සාමාන්‍යයෙන් කාම්බිලිය ගෑවුනි කියන කහනවා වගේ සමීකරණයක් ගෑවිච්ච තැන මේ ආකාරයේ ප්‍රකාශනයක් සම්බන්ධතාවක් ඔබට හම්බ වෙනවා. මේක කියන්නේ අවශ්‍ය නම් මේක ලියා ගන්න. මේක 10 ශ්‍රේණියේ අච්චුපතේ තියෙනවා. සාධක දෙකක ගුණිතයේ බිඳුවට සමාන නම්. රයිට් අවශ්‍ය නම් අප ලියා ගන්න සටහන් කරගන්න. සාධක දෙක ගුණ මේ ආරම්භයේ තියෙන එහෙම සාධක දෙකක ගුණිතයේ බිඳුවට සමාන නම් රයිට් සාධක දෙකක ගුණිතයේ බිඳුවට සමාන නම් ඔබ සටහන් කරගන්න මේක හරි වැදගත් සමීකරණ විසඳද්දී සාධක දෙක ගුණිතයේ බිඳුවට සමාන නම් එක් සාධකයේ වෙන වෙනම බිඳුවට සමාන වේ. රයිට් එක් සාධකයේ වෙන වෙනම බිඳුවට සමාන වේ. නැවත අහගන්න සාධක දෙකක ගුණිතයේ බිඳුවට සමාන නම් එක් සාධකය වෙන වෙනම බිඳුවට සමාන වේ. රයිට් එක් සාධකයේ වෙන වෙනම බිඳුවට සමාන වේ. දැන් මේකේ බලන්න දැන් මම දාලා තියෙන දේ වම් පැත්තේ තියෙනවා x ඍණ a කියන සාධකයේ ගුණ කිරීම x ඍණ b කියන සාධකේ සමානයි බිඳුව කියන එක. මම එතන උදාහරණයක් දෙන්නම්. මේ පළවෙනි වරහන් අපි ගමු 2යි කියලා. තුන්වෙනි වරහන් 3යි නම් 2 වැඩි කිරීම 3 කියන උත්තරේ 6යි. එහෙනම් අගයන් දෙකක් ආවොත් පළවෙනි සාධකයට ඉලක්කමක් තියෙනවා. මේ අගයන් දෙක ගුණ කළාම වටිනාකමක් හම්බ වෙනවා. ඒක නම් දෙවරක් 3 6යි. මම පළවෙනි සාරයේ බිඳුව කරනවා. බිඳුව වැඩි කිරීම 3 ගත්තොත් එහෙනම් බිඳුවරක් 3 කියන්නේ බිඳුවයි. ඒක නම් එක සාධකයක් බිඳුව කරා. එතකොට උත්තරේ බිඳුවක් එනවා. මම දෙවෙනි සාධකයේ බිඳුව කරන පළවෙනි සාධකයේ එහෙමම තියලා. පළවෙනි සාධකයේ 2යි වැඩි කිරීම ඊළඟ සාධකයේ බිඳුව. එතකොට දෙවරක් බිඳුව නැවතත් ලැබෙන්නේ මට බිඳුවමයි. එහෙනම් පැහැදිලිව පේනවා ගුණිතයක් බිඳුව වෙන්න නම් අනිවාර්යෙන් එකක් බිඳුව වෙන්න ඕනේ. මේකේ දකුණු පැත්තේ තියෙනවා මම මේක දාලා තියෙන O කියන එක සිංහල භාෂාවෙන් O සහ සහ කියලා දෙකක් ඉගෙන ගන්නවා අපි. O සහ සහ කිව්වන් පස්සේ මේක හරි වැදගත්. මේ මෙතන පොයින්ට් එක නැත්නම් මෙන්න මේ කියන තැනට විභාග ප්‍රශ්නපත්‍රයේ ලකුණු වෙන් කරනවා. මොකද හේතුව ඔබ මේක හරියට මේ සිද්ධාන්තය දන්නවද කියන එක චෙක් කරලා නැත්නම් මේ මෙතන මේ O සහ ඔබ මෙතන සහ කියලා දැම්මොත් ඔබට ලකුණු හිමි වෙන්නේ නැහැ. හේතුව තමයි සහ කිව්වොත් මේ සහ කියන එකේ තේරුම තමයි මේ සාධක දෙකේ ගුණිතයේ බිඳුව වෙන්න දෙන්නම එක සැරේ බිඳුව වෙන්න ඕනේ. එහෙම එකක් නැහැ. දැන් දෙවරක් බිඳුව වුණත් බිඳුව වෙනවා. බිඳුවරක් 3 වුණත් බිඳුව වෙනවා. එහෙනම් එක සාධකයක් අඩුමතරෙන් බිඳුව නම් ප්‍රමාණ දෙක නිසා ඔබ මේක ලියද්දි අනිවාර්යෙන් සිංහලයේ භාෂාවෙන් අපි දානවනේ මේක හෝ කියලා දාන්න ඕනේ. සහ දාන්න එපා. රයිට් ඒ නිසා මතක තියාගන්න. මේ තියරයේ තියෙන නැත්නම් මේ සිද්ධාන්තයේ තියෙන්නේ සාධක දෙක ගුණිතයේ බිඳුවට සමානයි නම් එක් සාධක වෙන බිඳුව සමාන වීම වෙන්න ඕනේ. එහෙම වුණාන් පස්සේ ඒකේ යටතේ අපිට අදාළ සමීකරණ ඉවලා තිනවා 10 වෙනිදී යම් තාක් දුරට 11 වෙනිදා අපි තව දුරටත් මේක ඉගෙන ගන්නවා. ඒක නිසා මේක ලියද්දී මෙතන සහ දාන්න එපා. මෙතන දාන්න ඕනේ හෝ. රයිට් අපි යම් සමීකරණ විසඳීම යටතේ සාධක දැනුවා. මම උදාහරණ කීපයක් දාලා තියෙනවා. රයිට් උදාහරණ කීපයක් දාලා තියෙනවා. උදාහරණ සාධක දැනුම මං කියවද සාධක දැනුම යටතේ කරනවා නම් සාධකවල පාවිච්චි කරපු කරුණු ටික ඒ ආකාරයෙන් පාවිච්චි කළ යුතුමයි. මේකේ සමානයි බිඳුව තියෙන දකුණු පැත්තේ නැත්නම් මම පියවර 4 තියනවාද කියලා බලනවා. මොකද්ද පියවර 4 නැවත මතක් කරනවා. ප්‍රකාශනයට පොදු සාධකයක්දයි පරීක්ෂා කිරීම අංක 1. ඒක නැත්නම් බලනවා පද දෙකෙන් දෙකට සාධකයක්දයි පරීක්ෂා කිරීම. ඒක කරන්න නම් පද 4ක් අපිට තිබිය යුතුමයි. ඒක නැත්නම් අපි බලනවා වර්ග දෙකක අන්තරය කියන එක මේක තුල තිබේද කියන එක. ඒක නැත්නම් අපි බලනවා ත්‍රිපදයක සාධක වෙන් කරන්න පුළුවන් දෙන එක. රයිට් අපි යන් ගාන තිනවා මෙහෙම ඔබට පේනවා ඇති ඔබට ලියාගත්තත් ගැටලුවක් නැහැ. 9x වර්ගය ඍණ 18x සමානයි බිඳුව. 9x වර්ගය ඍණ 18x සමානයි බිඳුව කියන එක. එතකොට මේකේ මම බලනවා ඉස්සෙල්ලාම මුළු ප්‍රකාශන පොදු සාධක තිබේද? තිබේ. මොනවද පොදු සාධක? ඉලක්කම් වලින් ගත්තොත් 9 18 කියන 9ක් x වර්ගය x ගත්තොත් මේ x පොදුයි. එතකොට මේකේ 9x පිටට ගත්තම 9x ගෙන් බෙදුණෙන් පස්සේ මුල් සාධකය තුන x ඍණ 2. දැන් මට ඇවිල්ලා තියෙනවා සාධක දෙක ගුණිතය 9x කියන සාධකයයි x ඍණ 2 කියන සාධකයයි සමානයි බිඳුව. රයිට් 9x ගුණ කිරීම මේ වරහන ළඟ තියෙන ගණිත ක්‍රමයේ ගුණ කිරීම. එතකොට 9x ගුණ කිරීම x ඍණ 2 කියන එක සමානයි බිඳුවයි කියලා මට ඇවිල්ලා තියෙනවා. එතකොට මේකේ මම අර කලින් දීපු සිද්ධාන්තය මොකද්ද? සාධක දෙක ගුණිතයේ බිඳුවට සමානයි නම් මම ඒක කිව්වා පැහැදිලි සිද්ධාන්තය කියනවා එක් සාධකයේ වෙන වෙනම බිඳුවට සමාන වේ. එහෙනම් බලන්න ඒක තමයි මේ තියෙන්නේ 9x ගුණ කිරීම x ඍණ 2 සමානයි බිඳුවයි නම් සාධක දෙක ගුණිතයේ බිඳුවට සමානයි නම් එක සාධකයේ වෙන වෙනම බිඳුව සමාන වේ. මේ මම දාලා තියෙන හෝ මට මේක සිංහලට සෙටින් කරන්න බැරි වුණා 9x සමානයි බිඳුව x ඍණ 2 සමානයි බිඳුව.
එහෙනම් සාධක විදිහට බිඳුව සමානයි. පළවෙනි එක විසඳනකොට මේ ඔබට ලකුණු හම්බෙන තැන් තමයි මේ මම පැත්තකින් ලියලා තියෙන්නේ. මේවා හරි වැදගත්. ඔබ ගණිතය ඉගෙන ගන්නව නම් තර්කානුකූල විය යුතුයි. කටපාඩම් කරන්න එපා. කටපාඩම් කළා ඔබට ගණිතය ඉගෙන ගන්න නෙවෙයි ඒක తాවකාලිකයි. ඔබ මේක නිවැරදිව ඔබ ඇඟටම ගන්න මේක ඉගෙන ගන්නවා නම් ඔබ අනිවාර්යෙන් තර්කානුකූල විය යුතුයි. ඒක නිසා මේ පළවෙනි සාධකේ 9x සමානයි බිඳුව කියන එකේ ඔබ අනිවාර්යෙන් දන්නවා 9 එක බිඳුව සමානයි. මොකද සංඛ්‍යා සීම සංඛ්‍යා බිඳුව කියන සාමාන්‍ය කරන්නේ අපි උසස් පෙති කතා කරන බිඳුවෙන් බෙදීම ගැන. ඒ නිසා අපි මෙතනදී නෙමෙයි 9x සමානයි බිඳුව කියන එකේ 9 අසමානයි බිඳුව. අපි ගාන හදනවා x සමානයි බිඳුව කියන. නමුත් අපේ අතේ බෝයෙට මේ වගේ කරුණු ලියවෙන්නේ නැහැ. මොකද ඔබ මේව ලියන එකේ වාසිය තමයි ඔබේ ප්‍රශ්න පත්‍රය බලන කෙනාට යම් අවස්ථාවක ඔබට යමක් කරන්න හිතුනොත් ලකුණු වලින් එතනදී මෙන්න මේ දේවල් එයාට දැනුනොත් ඔබට මේක බොහොම පහසුවෙන් ලං වෙන්න අවස්ථාවක් දෙන එක නිසා වලිනුත් මේ ඔබේ ලකුණු ඔබේ ප්‍රශ්න පත්‍රයේ ඔබට හරියන ශිල්ප නිර්ලිකම නැහැ බිඳුව එක්ෂන් එක සමාන බිඳුව සත්‍ය ගමන බිඳුව මේ බිඳුව සමාන බැවි මේ පොඩක් විශ්ලේෂණ කළොත් මේ ගාන අර සාධක දැනුම යටතේ ප්‍රකාශන පොදු සාධක ඇද්දයි කියන පළවෙනි කාරණාව යටතේ අදපු ගානක් මේ තියෙන්නේ රයිට් ප්‍රකාශන පොදු සාධක ඇද්දයි කියලා බලපු ගම අපිට අවශ්‍ය දේවල් ටික තියෙනවා ඔබ හිතන්නේ නිකමට මේක සාධක දැනුම් භාවිතෙන් හදනකොට මේක සමීකරණයක් නැතුව ඔබේ කෙටි ප්‍රශ්න පත්‍රයේ මේ සමාන බිඳුව නැතුව දෙනවා. එතකොට ඔබ කල යුත්තේ මේ දේම තමයි. වෙනස තියෙන්නේ ඔබට මේ අවසාන මේ එම නිසා කියලා